හොඳයි යාළුවනේ අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඉතින් ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළලා තියෙන subscribe button එක press කරලා ඊට යහපත් තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ සුපිරිම ඊමණි videos ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති මම පහුගිය කාලේ වීඩියෝ එකක් දැම්මා bus break කියලා. පටන් ගත්තේ නැත්නම් පටන් ගන්න කියලා ඔයාලට කිව්වා. මොකද කලින්ටත් වඩා ඉක්මනට සල්ලි හොයන්න පුළුවන්. වැඩිපුර පොයින්ට්ස් හම්බ වෙනවා. සුපිරියටම earn කරන්න පුළුවන්. දැන් කලින්ට වඩා earn කරන විදිහක් තියෙනවා. අප්ඩේට් වල එක earn කරන විදි ගොඩක් තියෙනවා. ඉතින් මෙතන wallet එක රියල්ස් මම ඔයාලට පෙන්නන්නම්. දැන් මගේ පොයින්ට්ස් තියෙනවා. දැන් ඔයාලට පෙන්න ඇති 2,96,460ක්. හරියන්නේ 2,96,460ක් තියෙනවා. මම අද දවසේ වැඩි වැඩ කරා. මම අද දවසේම එකපාරයි ගියේ අර ඩේලි බෝනස් එක ගන්නයි පැය බෝනස් එක ගත්තා විතර. ඒ ටික තමයි මේ 2,800ක් තියෙන. අයන මම නිවුස් මුකුත් බැලුවේ නැහැ, මුකුත් කරේ නැහැ. ඒ වගේම මම ඔයාලට පෙන්නන්නම් මගේ කලින් දාපු pay outs ටික. මේ cash out වලට ගියාට පස්සේ ඔයාලට වෙන්නේ මේ විදිහට මේ තියෙන්නේ මම දැන් අද මේ වීඩියෝ එකනේ withdrawal එකක් දාන කලින් මම කලින් withdrawal history එක පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන්නේ මම ගත්ත withdrawal ඔක්කොම තමයි bus break app එකේ මේ $7.2 මේ මම කලින් කරපු කාලේ දාපුවා. ඉතින් මට දැන් අදත් 729ක් withdraw කරන්න පුළුවන්. මම දැන් කෙලින්ම 710ක් withdrawal එක දානවා. මෙතන ඔයාලට කැමති ගාන දෙක වුණාන් දෙක දාන්න පුළුවන්, 10 වුණාන් 10 දාන්න පුළුවන්. දාලා ඉවරලා මෙතන දැන් අලුතින් එකක් තියෙනවා go cash කියලා. ඒක නම් ඒ ගැන මම මොකුත් වැඩි දන්නේ නැහැ. දැන් දැස කියන්නේ නැහැ. මෙතන PayPal තියෙනවා. PayPal select කරලා තියෙන්නේ. select කරන්න. ඊට පස්සේ මෙතන cash out දෙන්න. cash out select කරලා පස්සේ you will receive cash out within 24 hours කියලා තියෙනවා. got it දෙන්න. මේ got it දෙන්න. ඊට පස්සේ තියෙනවා මෙතන your account request කියලා. මෙතන your processing your payout is estimate arrive at කියලා මේ විදිහට දවසයි වෙලාවයි වැටෙනවා. කියන්නේ කවදා කීයට withdrawal එක එයිද කියලා ඒගොල්ලෝ කියන මෙන්න මේ දවසේ මේ වෙලාවට withdrawal එක එයි කියලා. ඒ වගේම මෙතන උඩ withdrawal එක දාපු එක pending කියලා දැන් පෙන්නනවා. ඉතින් ඔන්න මම withdrawal එක දැම්ම බලමු කොච්චර වෙලාවකින් withdrawal එක එනවද කියලා. හරි දියානේ මම බස් බ්‍රේක් එකේ withdrawal එක දාපු එක මට ඔන්න withdrawal එක ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේන්නේ නැති මේ මම මගේ PayPal එකේ ඉන්නේ බස් බ්‍රේක් එකේ මේ මම එදා දාපු $710 ඔන්න මට ඇවිල්ලා තියෙනවා. ඒක මගේ PayPal එකට ඇඩ් වෙලා තියෙනවා. මේ තියෙන මගේ බස් බ්‍රේක් කියලා payment receive කියලා 710 ඔයාලට පේනවා ඇති. ඔන්න ඉතින් මට withdrawal එක ආවා. හරි මම ඔයාලට ඉතින් මගේ බස් බ්‍රේක් app එකටත් ගිහිල්ලා පෙන්නන්නම්. payment එක receive කරලා තියෙන එක. ඊට අමතරව මම මෙහෙමම තව withdrawal එකක් දානවා මේකේ ආයි පාරක්. මේ තියෙන history වලට ගියා. cash out එකට ගිහලා history වලට ගියාට පස්සේ ඔයාලට පේන මෙන්න දැක්ක මම එදා දාපු withdrawal එක ඇවිල්ලා තිනවා receipt කියලා. මට එක දවස් පැය 44ක් වඩා පැය 44ක් ගියේ මට පැය 24න් withdrawal එක ආවා. මේ one day එක කිරේ දවසින් withdrawal එක ආවා. හරි යාළුවනේ මම ආයි පාරක් withdrawal එක දාන හරිනේ. ආයි 710ක්ම දානවා. PayPal එක හරි cash out දුන්නා. හරිද you will receive cash out within 24 hours කියලා. හරි රික්වෙස්ට් එක මේ විදිහට පෙන්නනවා. යාලා කියනවා වැටෙන දවසත් එක මේ විදිහට මේ දවස් වෙනකොට වෙන withdrawal එක දැන් ආයි මේක pending කියලා පෙන්නත් බලමු මේ වීඩියෝ withdrawal එකත් ඒ කොච්චර වෙලාවක එයිද කියලා. හොඳයි ඉතින් අන්න මම දෙවෙනිට දාපු withdrawal එකත් ආවා. මම ඔයාලට ඒකත් පෙන්නන්නම්. මේ තියෙන්නේ one day ago කියලා දැන් ඔයාලට පේනවා පළවෙනියටම මේ තියෙන withdrawal එක. ඒකත් complete වෙලා කියලා ඔයාලට පේනවා ඇති. මම PayPal එකෙන් ආපු message එකත් ඔයාලට පෙන්නන email එක. හොඳයි යාළුවනේ ඉතින් මේ තියෙන්නේ මට
බස් බ්‍රේක් එකෙන් ආපු මේක මම දැන් මේ මම දක්වන වීඩියෝ වල මේ තියෙන PayPal එකේ මට බස් බ්‍රේක් has sent to 10 cents $. කියලා මම දැන් $710 මම withdraw කරපි මේ මට ආපු email එක තියෙන බස් PayPal එකෙන් මේ තියෙන්නේ ඊට පස්සේ දෙවෙනියට දාපු මම ඉස්සෙල්ලා පෙන්නේ මගේ පළවෙනි වීඩියෝ withdrawal එකේ email එක අපේ මම ඒක නම් ඔයාලට PayPal එකට ගිහිල්ලාම පෙන්නුවා මේ තියෙන්නේ මම දෙවෙනියට දාපු withdrawal එකට ආපු දෙවෙනි දාපු withdrawal එකට ආපු email එක මම මේක නම් ඔයාලට PayPal එකට ගිහිල්ලා පෙන්නන්නේ මොකද මේ PayPal එකේ පෙන්නුවා හා සමානයි මොකද මේ PayPal එකේ මට එවන email එක මේ තියෙන්නේ bus break has sent you 10 cents USD කියලා දැක්කනේ මේ තියෙන්නේ මට bus breaking යාලා $710ක් එව්වේ කියලා ඔන්න මම එකම වීඩියෝ එකෙන් payment live withdrawal දෙකක් කරා live withdrawal දෙකේම live payment proof එකක් කරා ඒ තරමට supreme application එකක් ඒ වගේ මට තවත් ඕනනම් $710ක් ඩෝක මම ඒකත් ඔයාලට පෙන්නන්නම් දැන් ඔයාලට පේනද වෙන්න මට තව $710ක් තව withdrawal එකක් ඕනනම් දාන්න පුළුවන් මම දැන් දාන්නේ නැහැ දාන්න පුළුවන් ඒ වගේම මම ඔයාලට history එකට ගිහලා පෙන්නන්න මම කොච්චර withdrawal දාලාද කියලා මේ තියෙන්නේ මම දාපු withdrawal ටික මේ ඔයාලට පේන්නේ නැති මේ මම withdrawal දාලා තියෙනවා මේ තියෙන්නේ අන්තිමට දාපු මේක දැන් මේ මම අන්තිම withdrawal එක මම දාපු එක ඔයාලා මේ වීඩියෝ එකේ දාපු දෙක තමයි මේ තියෙන්නේ මේ ඔයාලට පේන්නේ නැති මම කොච්චර withdrawal 1 2 3 4 මේ කොච්චර withdrawal දාලාද කියලා ඔයාලට පේන්නේ නැති ඉතින් ඒ වගේ supreme app එකක් මට තවත් දාන්න පුළුවන් withdrawal මම දැන් දාන්නේ නැහැ ඒ වගේ supreme application එකක් ඉතින් යාළුවනේ පටන් ගත්තේ නැත්නම් පහළ description එකේ ඔයාලා app එක Play Store එකෙන් download කරගන්න download කරලා පහළ description එකේ තියෙන පොඩි code එකක් ගහන්න යහුවට පස්සේ තමයි ඔයාලට වැඩිපුර earn කරගන්න පුළුවන් bonus හම්බ වෙනවා ඒ bonus ටිකත් අරගෙන app එකට set වෙලා superior earn කරගන්න පුළුවන් එහෙනම් ඉතින් මගේ මේ live withdrawal එකයි payment proof එකයි මෙතන වීඩියෝ එක ඉවරයි මොකක් හරි ගැටලුවක් තියෙනවා ඔයාලට පුළුවන් අහන්න කමෙන්ට් එකක් දාන්න මම උත්තර දෙන්නම් ඒ වගේම තමයි තාමත් channel එක subscribe කරලා නැති කෙනෙක් ඉන්නවා අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න එතකොට ඔයාලට මේ වගේ සුපිරිම අන්තර්ජාලයේ මුදල් උපයන විදි ගැන දැනගන්න පුළුවන් හැකියාව ලැබෙනවා මගේ යාළුවනේ ඉතින් එහෙනම් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා